මොකෝ බං උඹ තාම ගෙදර ගියේ නෑ? කඩේ අරගෙන ඉන්නේ තාම? සින්දුවක් අහගෙන හිටියේ බං. දැන් වහන්න ඕන. උඹ කොහෙද ගියේ? මං මේ පල්ලෙහාට ගියා බං. උඹ දැකලා ආවේ. උඹ වාඩිලා ඉන්නවනේ. උඹ මොකද පල්ලෙහා පැත්තේ ගියේ? පල්ලෙහා පැත්තේ ගියේ පොඩි වැඩකට බං. මේ උඹ දන්නවද දැන් උඹ පැය 24ම සින්දු අහනවනේ. උඹ දන්නවද පීනසෙන් හැදිච්ච කෙල්ලෙක්ට ඒකෙන් බේරෙන්න කියන සින්දුව මොකද්ද කියලා? පැය 24ම සින්දුව ඇහුවට මං ඒක දන්නේ නෑනේ බං. මොකද්ද බං ඒ සින්දුව? අන්න ඒකනේ බං කියන්නේ, බැලුවොත් නැත්තම් ෆෝන් එකේ සින්දු අහගෙන සින්දු ඔස්තාර්. හරි හරි බං, එහෙම තමයි. අගේ කරන්නේ නැතුව කියපන්කො මොකද්ද සින්දුව කියලා. උඹලා මාර මිනිස්සුනේ. අන්න ඒකනේ බං කියන්නේ. උඹලා මොකෝ සින්දුව වලට තේරුමක් දන්න එකක්. මියුසික් එක හොඳයි නම් උඹලා ඕන සින්දුවක් අහයි. සින්දුව තමයි යකෝ සිටු කුමාරියේ උඹට සීත ලැබුණයි. මට සිටු කුමාරියේ නුඹට සීතල අගුණයි වේල්.